ඉඩමක් අරගෙන නිවසක් හදා ගන්නවා කියන්නේ බොහෝ අයට සිහිනයක්. හැබැයි ඔබට පර්චේස් එකක් 1,25,000. පර්චේස් 10ක් ගත්තොත් ලක්ෂ 12.5යි. ඔව්. ලක්ෂ 12.5කට ඉඩමක් අරගෙන බදුල්ල නගරයට බොහොම ආසන්නයේ තියෙන ස්ප්‍රින්ග් වැලි පාරේ ඉඹුල්ගොඩ ප්‍රදේශයේ ඔන්න ඔබට මිහිලිය දේපළ වෙළඳාම් වෙතින් ඔබ හැමෝටම ගන්න පුළුවන් ඉඩමක් තමයි අද අපි පෙන්වන්න ආවේ. අපි ඒ ගැනත් කතා කරමු චන්ද්‍ර. මාලක, මේ ඉඩම අපි ඇත්තටම අපේ ඉන්න වටිනා පාරිභෝගික ජනතාවට හඳුන්වලා දෙන්නේ. ඇත්තටම බදුල්ල ඉඩම් වෙල කියලා කියද්දි ඇත්තටම සාමාන්‍ය කෙනෙක්ට ඒක කරගන්න අමාරු ගොඩක්. ඒක නිසා අපි හිතන්නේ දැන් මේ පර්චේස් 50ක් තියෙනවා. මේ පර්චේස් 50 8 9 10. දැන් කැපිලි වලට අපි සංවර්ධනය කරලා සියලුම වැඩ කටයුතු අවසන් කරලා ලබා දෙනවා. ඒ කියන්නේ මුදලේ 50ක් අපිට ගෙව්වට පස්සේ ඉතිරි වාරික වශයෙන් ගෙවාගෙන යන්න පුළුවන්. ඒකට පොලියක් එනවද? කිසිදු පොලියක් අය කරන්නේ. ඒතර අපි මූලික අවස්ථාවේම කියන්නේ හැමදාම කුලී ටික මට ඉඩමක් හොයාගන්න නෑ. මගේ මුදලට හොයාගන්න විදියක් නෑ. කියන අය මූලික කරගෙන තමයි මේ ඉඩම අපි හඳුන්වන්නේ. ඉතින් එහෙමනම් ඔන්න ඉඩමක් හොයන ඔබට ආර්ථික අපහසුතා තියෙද්දි ඔබට අඩු මිලකට හොඳ තැනක හොඳ ඉඩමක් ගන්න පුළුවන්. ඉතින් මිහිලිය දේපළ වෙළඳාම් වෙතින් මේ ඉඹුල්ගොඩ ප්‍රදේශයේ ප්‍රධාන කාපට් පාර ආසන්නයේම තියෙන පිහිටලා තියෙන. ඉතින් පර්චේස් 50ක් තියෙනවා. ඉතින් ඔබට පුළුවන් දැන් සංවර්ධනය කරන්න පටන් ගෙන තියෙන්නේ. ඉතින් සංවර්ධනය කරගන්න පටන් ගත්ත වෙලාවේ තමයි ඔබට පර්චේස් එකක් ලැබෙන්නේ. පර්චේස් එකක් 1.25කට. 1.25. මේක සංවර්ධන ක්‍රියාවලිය අවසන් වෙගෙන යනකොට මේක ඇත්තටම මිල වැඩි වෙනවා. ඒ කියන්නේ ඇත්තට මේ මිලට දෙන්න බෑ. ඔව්. නමුත් අපි පාරිභෝගික ජනතාව ගැන හිතලා අපේ ලාභය අඩු කරලා අපිට ඕනේ මේ වගේ ඉඩමක් අපේ ජනතාවට දෙන්න. ඒක තමයි අපි මූලික කාර්යය වශයෙන් මුදුන් පමුණුවා ගන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් එහෙම නම් ඔබට පුළුවන් 150ක් ගෙවලා ඉතිරි එක වාරික වශයෙන් පොලියක් නැතුව ගෙවන්න ගන්න පුළුවන් මේ වටිනා ඉඩම. ඉතින් කතා කරන්න ඔබත් අදම මිහිලිය දේපළ වෙළඳාම් වෙතට..